සීගිරිය කියන්නේ මොකක්ද? සීගිරිය යනු ශ්‍රී ලංකාවේ මධ්‍යම පළාතේ දඹුල්ල නගරයට ආසන්නයේ පිහිටි පුරාණ ගල් බලකොටුවකි. එය ආසන්න වශයෙන් මීටර් 180, අඩි 590 පමණ උසැති දැවැන්ත පාෂාණ තීරුවකින් ආධිපත්‍ය දරන ඓතිහාසික හා පුරාවිද්‍යාත්මක වැදගත්කමක් ඇති ස්ථානයකි. සීගිරිය ඉතිහාසය. සීගිරිය නිර්මාණය කර ඇත්තේ ක්‍රි. 477 සිට 495 අතර කාලයේ පළමුවන කාශ්‍යප රජු විසිනි. ඔහු තම පියාව මරා රජකම ලබාගෙන සීගිරිය බලකොටු කරගෙන මේ ලස්සන නගරය හදලා තියෙනවා. සීගිරියේ විශේෂතා. බිතුසිතුවම්. සීගිරියේ බිතුසිතුවම් ලෝක ප්‍රකටය. ඒවා අනුරාධපුර යුගයේ කලා ශිල්ප විද්‍යාවේ උච්චතම අවස්ථාවක් ලෙස සැලකේ. කැටපත් පවුර. සීගිරියේ කැටපත් පවුර ලෝකයේ ඇති විශාලතම කැටපත් පවුරක් ලෙස සැලකේ. ජල උද්‍යාන. සීගිරියේ ජල උද්‍යාන ලස්සනට නිර්මාණය කර ඇත. සිංහ පාදය. සීගිරියේ සිංහ පාදය ලෝක ප්‍රකටය. සීගිරිය නැරඹීමට හොඳම කාලය. සීගිරිය නැරඹීමට හොඳම කාලය දෙසැම්බර් සිට අප්‍රේල් දක්වා කාලයයි. මේ කාලයේ කාලගුණය ප්‍රධාන වශයෙන් හෝව සහිත වන අතර අවම නිවාඩු කාලය තුළ උෂ්ණත්වය උණුසුම්ව පවතී..